ආයුබෝවන් රූරස් YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ චොක්ලට් පුඩින් එකක් හදාගන්න විදිහ. මේක හදාගන්න බිත්තර, ජෙලටින්, චොක්ලට් ඒ මුකුත්ම ඕන වෙන්නේ නැහැ. ඒ වගේම oven එකට දාගන්නවත්, ස්ටීම් කරගන්නවත් ඕන වෙන්නේ නැහැ. හරිම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් අපිට මේ පුඩින් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ චොක්ලට් පුඩින් එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන මෙෂරින් කප් වල 3න් 1 කියලා ගහලා තියෙන කප් එකෙන් කෝන්ෆ්ලවර් අරගෙන තියෙනවා. ග්‍රෑම් වලින් ගත්තොත් ග්‍රෑම් 34ක් තියෙනවා. චොක්ලට් පවුඩර් කෝප්ප කාලයි, සීනි කෝප්ප භාගයකුයි අරගෙන තියෙනවා. වැනිලා තේ හැඳි එකකුයි, මාගරින් හරි බටර් හරි මේස හැඳි එකමාරකුයි ඕන වෙනවා. කිරි මිලිලීටර් 500ක් අරගෙන තියෙනවා. ඒ වගේම ට්‍රේ එකකට තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි ගාලා ලෑස්ති කරගන්න. මුලින්ම අපි පුඩින් එක හදාගන්න භාජනය අරගෙන ඒකට කෝන්ෆ්ලවර් දාගන්නවා. ඊළඟට චොක්ලට් පවුඩර් දාගන්නවා. සීනි කෝප්ප භාගෙත් දාගත්තා. දැන් කිරි මිලිලීටර් 500ක් දාගන්නවා. ඊළඟට අපි මේ කෝන්ෆ්ලවර්, චොක්ලට් කුඩු, සීනි, කිරි වල හොඳට කලවම් කරගමු. අපි මේකට කෝන්ෆ්ලවර් එකතු කරන නිසා ලිපේ තියන්න කලින් හොඳට කෝන්ෆ්ලවර් ටික දිය කරගන්න ඕන. එහෙම නැති වුණොත් ලිපේ තිබ්බට පස්සේ කෝන්ෆ්ලවර් දිය කරගන්න බෑ. තැන් තැන් වල ගල් ගහිලා වගේ තියෙනවා. මේ බලන්නකෝ. මේ විදිහට හොඳට මේ ටික දිය කරගන්න ඕන. දැන් චොක්ලට් මිශ්‍රණය ලිපේ තියාගත්තා. අපි මේ ටික මද ගින්නේ හොඳට හැඳි ගාගමු. ඔයාලා මේක හදන ගමන් වෙන වැඩ කරන්න එපා. එතකොට දන්නේ නැතුවම කැටි ගහනවා. ලිපේ තියාගත්තු වෙලාවේ ඉඳලම නොනවත්වාම හැඳි ගන්න ඕන. ඔන්න බලන්න දැන් තැන් වලින් කැටි ගහගෙන වගේ එනවා. ඔයාලා මේ වෙලාවේ ලිපේ ගින්දර හොඳට ඕම අඩු කරගන්න. නවත්තන්න නැතුවම හැඳි ගන්න ඕන. දැන් ඔයාලට පේනව නේද? ක්‍රීම් එකක් වගේ හැදීගෙන එනවා. මේ වෙලාවේ ඔයාලා වැනිලා තේ හැඳි එකක් දාගන්න. බටර් මේස් හැඳි එකමාරක් දාගන්න ඕන. දැන් මේ ටික හොඳට කලවම් කරගමු. ලිපේ ගින්දර නම් වැඩි කරගන්න එපා. අඩුම ගින්දරේ තියාගෙන තමයි කලවම් කරගන්න ඕන. එහෙම නැති වුණොත් එකපාර කැටි ගහනවා.
ඔන්න බලන්නකෝ. මේ ගානට තියෙන්න ඕන. දැන් අපේ පුඩින් එකේ පදම හරි. ඊළඟට හදාගත්ත චොක්ලට් පුඩින් මිශ්‍රණය අපි ට්‍රේකට දාගමු. දැන් ගානට උඩින් තුනී කරගන්න. මේ විදිහට දෙතුන් පාරක් තට්ටු කරගමු. දැන් මේක පැය 2ක් 3ක් විතර ෆ්‍රිජ් එකේ යට කොටසේ දාගන්න. එතකොට මේ පුඩින් එක ගානට සෙට් වෙනවා. මේ තියෙන්නේ අද මම හදාගත්ත චොක්ලට් පුඩින් එක. මේක හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.